අක්කලා වරිල්ලකෝ මොන හරි කනිල්ලකෝ අර ලයිටර් එකකින් දීපල්ලකෝ. ඉතින් ඔයාද? වරින්කෝ නංගි. අක්කලා වරිල්ලකෝ මොන හරි ගනිල්ලකෝ අල්ලපු ගෙදර අයියත් එක්ක කාපල්ලකෝ. මහතක්කේ වරින්කෝ බෝලක්කේ වරින්කෝ කණ්ණාඩියක්කේ වරින්කෝ. මේවා හොරෙන් කඩපුවා හොරෙන් කඩපුවා. අක්කේ මහතක්කේ ඔබ වරින්කෝ මම ඉන්න මතේ පවුල වගේමයි. අක්කලා වරිල්ලකෝ මොන හරි ගනිල්ලකෝ අල්ලපු ගෙදර අයියත් එක්ක කාපල්ලකෝ. මහතක්කේ වරින්කෝ. උඹ උඹ ඉතින් උඹත් ලස්සනයි. අක්කා යාළු වෙලාද බැඳලා යනවා. ඈ? ඒ මහත්තයා ලබනාත්මෙත් ඕනද? ඈ? නැත්තම් කියලා වැඩක් නෑ අයියා බඳින්න හිටියේ අල්ලපු ගෙදර අක්කා. මෙහා දන්න ජාති. මේ කාල බලන් මේක ඇඩ නෑ. මේක ඇඩ නෑ. මේ වරින්කෝ මොන හරි ගනින්කෝ. මෙයාලා ඇට පෙන්නනවද? අරු අක්කලා. මේ වරින්කෝ අක්කේ මේක ඇට පෙන්නපන්. මේක ඇට පෙන්නනවා නම් ඕන දෙයක් දෙනවා. ඇට පෙන්නනවා ඕන දෙයක් දෙනවා. මේ කඩේම දෙනවා ඇට පෙන්නනවා. කඩේම දෙනවා ඇට පෙන්නනවා. මේ තියෙන්නේ? මේ කාගේ මේ? ඇට තියෙනවා. හෙට නෑ කියලා හෙට නෑ කියලා කියන්නේ. හෙට නෑ කියලා. ඇට පෙන්නන්න දාවේ. හෙට නෑ කියලා කියන්නේ. ඇට නෑ ඇට නෑ කියලා මෙයාලා ඇට පෙන්නනවා. ඇට හෙට නෑ කියලා මේ මී මැස්සෝ නේද? මී මැස්සෝ වගේ කිලෝ එක 4000. තලු දෝස කියලා තලු දෝස. දන්නේ. නෑ පවුල් කඩ නෙමෙයි ලබන ආත්මේ ඕන නම් ඉතින් මාමට අත අල්ලගන්න කියලා. අම්මා යාළු වෙලාද බැන්දේ? ඈ? ඒ දවස්වල ෆෝනුත් නෑ නේ අම්මා. රූම් දැන් දැති 10ක් විතර. ඒට වැඩි නෑ දෙන්න ඇති කොහොමද? අයියේ මොන හරි ගන්නකො අල්ලපු ගෙදර අක්කාටවත්. ඒවා ඇට නෑ අයියේ. ඇට නෑ ඒවා. මං ගාව 20 කොළ ඕන තරම් තියෙනවා. ෆීයයි ෆීයයි කියලා දැන් එහෙනම් එහෙම තමයි ඉතින් මහත්තයත් කිව්වේ අනුන්ගේ ඉඩමුත් පෙන්නුවාට පස්සේ නේ ඔයා කැමති වුණේ. නැද්ද අක්කේ? ඔයාටත් පෙන්නුවද අනුන්ගේ ඉඩම මහත්තයා? අප්පච්චි මේවා කන්න කැමතිද? එපා පුතේ. අනුරාධපුර කොයිද මේ? මොකද්ද කියන්නේ මොකද්ද? එලා වරදිලා ගන්න. මේ බෝට්ටුවේ යන්න යන්නේ. මේ කට්ටිය පොතේ. පොත දාගෙන යනවද? මොකද්ද කියන්නේ කියන්නකෝ ඔයා දැන්. මේ යාළුවා ටිකක් ආවා බෝට්ටුවේ උඩ තට්ටුව දාගෙන යනවා. ආ. චයිනා මයිනා. චයිනා මයිනා.